මට හරියන්නේ නැහැ. උදාල මිටික විතර. ඔව්. මේ දෙකම හොඳයි. ඉන්න බෑ ඔය කොච්චර. පනෝගණ කියලා උදන්නේ ඌ ඉන්නේ හැමදාම ඉන්නේ තමයි ජීවිතේ හැදෙන්නේ අමරසි ගම ගොඩක තමයි හිටියේ මේ අර පොඩ බලන්න අර මේ ඇතුළට ගියා මොකක්ද කරන්නේ ඕන තුවාලයකට හරිනේ පණුවන්ට ඇතුලේ මැරෙන්න බෑ. එළියට එනවා.
කොම්පණුව ටික එළියට එනවා. ඊට පස්සේ තුවාලට අර ක්‍රීම් එකක් තියෙනවා. ක්‍රීම් එක පුරවම ඉවරයි. ඉතින් මේ සුද්ධ කරාට වැඩක් නැහැ. අනිත් ටිකත් වෙන්න ඕනේ. අනිත් කට්ටිය දුන්නද? අර ඔක්කොම දුන්නා. ඔව් අනිත් එක නැහැ කාමාද කරන්නේ. තනි. ඔව් නෑ. ගණන් ගන්න. දවස් 5ක් මෙහෙම ඉන්නකොට තනියකට මේ ටෙක්නික් එක මේ දිනලි වෙලා ගොඩක් ඉන්නේ. ඒක දෙකෙන් පටන් ගන්නවා. ඒ ඒකදී කිලක් ගොඩක් ඉන්නේ. ડોක්ටර් මොකද කියන්නේ? නෑ අර පාන හරි මොකක්ද? ඒක දවස් 5ක් කොලම්. ඉන්නේ. මේක හොස්පිටල් එකේ තමයි. ඒකේ හුස්ම ගන්නවා වගේද? නෑ ඉන්නදී ඕනේ ඕනේ තුන්ට තියනවා හැබැයි අර වගේ ප්‍රශ්න නම් තියෙන බල බලා ගන්න බලතන තමයි බෙහෙත් එක දෙන්නේ නේ පොඩක් උඩින් තියා ගන්න ෆෝන් එහෙම නැත්නම් දවස් 3කින් විතර කොහොමද තුවාල නම් පෙන්න ගන්න වෙනවා පව් ආ MTS සරගතිය තියෙන පණුව එනවා. ඒ කියන්නේ නැත්නම් පණුව අර නැස්ස වහලා පණු පිටර දානවා. නාවන්න බෑ දැන් නේ මේක සනීප වෙනකල් බෑ. ඒ දැන් මේ නාවන්නේ මම බෙහෙත් තරම් එන්නේ කියලා. නැත්නම් ආය එනවා මේ කියන්නේ විතර තියෙනවා. විතර දීව ගමන් පණුව හැදිලා පණුව ඊට පස්සේ දැන් අපි කරන වැඩේ තුවාල ටික වේලෙන තමයි දැන් මේ කරන්නේ. මොකක්ද ගොඩක් ඉන්නවා. මෝ දාන්න යාර ගෙටියට දාගන්න පුළුවන්. පොඩ්ඩක් බලන්න තියෙනවා මෙයාට. ඒක ආද මෙයාට ටිකද. දැන් ආයේ අද ආයේ පරක් වෙනවා. ඔව්